Welcome to ePal channel. Price gauging. Still eBay eyes on you. මේ prices ගැන වැඩි වෙන අඩු වෙන ඒවා ගැන eBay එක තාම වාගේ ඇහැ මේ eBay ඇහැ වාගෙන් අයින් කරලා නැහැ වැඩ කරගෙන තියෙනවා. ඉතින් අපි දන්නවා මේකේ notification එක eBay එකේ announcement එකක් විදිහට February ඇවිල්ලා තිබ්බේ. ඒත් මම හිතනවා මේක පොඩක් කිව්වනම් හරි කියලා ගොඩක් කටි දැකලත් ඇති. ඉතින් මම ඒක හැමෝම පෙන්නන්න. Right. A reminder regarding eBay zero tolerance and price gauging policy ගැන තමයි කියලා තියෙන්නේ. මේක පොඩි දෙයක් මම කියවන්නම්. At eBay we are committed to ensure consumer and employee safety protection. We continue to closely monitor the coronavirus pandemic. It develops and to take significant measures to block or quickly remove listing from our marketplace that make false health claims or offer product inflated prices in violation applicable laws. මෙතන කියලා තියෙන්නේ අපි ගොඩාක් කට්ටිය දන්නවා කොරෝනා දවස්වල face mask බීතිකාව තිබ්බා. face mask එහෙන් ගන්නවා මෙහෙන් දානවා සමහන් වෙකනවා මේව දානවා මම ඔන්ලයින් සෙලර් කෙනෙක් කියලා හිතෙනවා live videos පෙන්නනවා මෙච්චර දුන්නා අච්චර දුන්නා කියලා අද වෙනකොට ඒ කවුරුත් live video එකක් පෙන්නන්නෙත් නැහැ figures දාන්නෙත් නැහැ. ඒ accounts ඇත්තෙත් නැහැ. ඕක තමයි පරම සත්‍යය. අන්න ඒක පොඩ්ඩක් ඔළුවේ තියාගන්න. ඉතින් අද වෙද්දිත් ඒවා නොකරන කට්ටිය නැතුව නෙමෙයි ඉන්නවා. හැබැයි උඩට එන්නේ නැහැ. right මෙතන eBay එක මෙන්ෂන් කරලා තියෙන ওই කොරෝනා වෛරස් එකට ඒහා සමාන සේෆ්ටි මේවා කියලා. හැබැයි මෙතන අපිට පණිවිඩයක් තියෙනවා ගන්න ඒක විතරක් නෙමෙයි. මෙතන හැම අයිටම් එකටම මේගොල්ලෝ මොනිටර් වෙනවා. ඉතින් ඔයා හිතන්න ඔයා අයිටම් එකක් දාලා ඒකට ගැලපෙන්නේ නැති ලොකු amount එකක් දාන් තියෙනවා. ලොකු amount එකට මෙතන මම දකින්න අඩු amount එක දාලා තියෙනවා නම් මෙතන අපිටත් පුළුවන් කමියුනිටි එකක් විදිහට අපේ ඉස්සරහා ගමන ගැන ආරක්ෂා කරන්න ඒගොල්ලොම කියලා තියෙනවා මෙන්න මේ දේ. මම පල්ලෙහා ටික විතරක් කියන්නම්. Buyers are encouraged to report items they believe violate our policy using our price gauging reporting tool. මෙන්න මේක පාවිච්චි කරන්න. මම පෝස්ට් එකකුත් දැම්මා වීඩියෝ එකක් දැම්ම එකයි. අපි ලංකාව ඇතුලේ නැතුනේ මේ අපි කමියුනිටි එක 100%ක් හොද කමියුනිටි එකක් නැහැ. අපි කමියුනිටි එකේ ඉන්නවා මේ ට්‍රැක් පැනපු අය. ඉතින් අපි කමියුනිටි එක ආරක්ෂා කරනවා අපිට පුළුවන් මෙතනින් ගිහිල්ලා report කරන්න. දැන් අපි දන්නවා මේ අපි සාමාන්‍යයෙන් ගත්තොත් එක්සැම්පල් එකකට එක්සර්සයිස් මැෂින් විකුණනවා ඩොලර් 100ට 200ට. ඊටත් අඩුවෙන් විකුණනවා. ඉතින් ඔන්න අවස්ථාව තියෙනවා eBay එකෙන් කියනවා report කරන්න කියලා. ඉතින් ඒක කරන්න මේ කෙනෙක් එක තරහ ගන්නවත් මේකකටවත් නෙමෙයි අපේ මේ තියෙන කමියුනිටි එක හරියට ජෙනුයින් විදිහට වැඩ කරන්න අවශ්‍ය නැහැ. ඉතින් මම රිසර්ච් කරනකොට මම මේව කරනකොට ඕගොල්ලෝ දකින්න වෙයි. පුතු ගොඩාක් කටි පුච්චර කිව්වොත් eBay එකේ සැරිසරනවානේ සැරිසරලා බලනවා ලංකාවේ මොනවද විකුණන්නේ. ඒ බලද්දි බලන්න මේගොල්ලෝ percentage එක කීයක් තියලා විකුණන්නේ මොකද්ද කරන්නේ කියලා. price gauging policy ගන්න මේ එකට අනුත් වෙනවා නම් eBay එකට කියන්නේ eBay එක මේ ඔයා report කරා කියලා කෙලින් මේක down කරන්නේ එයාගේ account එක behavior එක බලයි මොනවාද කියලා බලයි open cases බලයි ඔය මං කියන මේ accounts හැම එකකම අනිවාර්යෙන්ම open cases තියෙනවා issues තියෙනවා ඊට පස්සේ ගොඩක් කටි කරන PayPal එක ගලවලා දාලා PayPal එකක් හදන එකනේ ඕකනේ කරන්නේ ඉතින් ඒව බේර ගන්න පුළුවන් ඒව බේර ගන්න ඕගොල්ලෝ දායක වෙන්න ඕන ඒක අපි කරන වැරද්දක් නෙමෙයි අපි genuine community එක බිහි කරන එක වැඩි කර තියෙන කට්ටියට ඒක හදා ගන්න අපි opportunity එකක් දෙන එක ඉතින් ඒ ගැන හිතන්න ඒක මම කියනකොට මම මේ policy එක update එකෙන්ම කිව්වේ ඒකයි මොකද ඒක අනිවාර්යෙන් වැදගත් අපි කොච්චර දැන් මමත් sessions තියලා උගන්න කෙනෙක් තව ගොඩක් තැන් තියෙනවා ඒ හැමතැනින්ම උගන්වුවට වඩා නෑ වැරදි කට්ටිය බිහි වෙනවා අපි හරි කට්ටිය බිහි කරන්න ඕන right ඉතින් හරි කට්ටිය බිහි කරලා හරි විදිහට කරනවා නම් අපි හැම කෙනෙක්ටම හැමෝම support කරනවා ඒ කියන්නේ ඕන දැන් මගේ channel එක විතර නෙමෙයි ගොඩක් channel වලින් මේ supportive එක දෙනවා post වලින් දෙනවා හැබැයි සමහර තැන් වල ඒක attract කරගෙන community එක මේ attract කරගෙන හැබැයි වැරදි methods කියලා දෙලා වැරදි විදිහට තමයි කරන්නේ. ඉතින් ඒක බැලුවම පේනවා. එතකොට අර quick money earn කරන්න මේ වගේ වැරදි පාරවල යනවා. ඉතින් ඒකට eBay එකෙන්ම තියෙනවා zero tolerance policy. කිසිම අවස්ථාවක් දෙන්නේ නැහැ. අයින් කළා දානවා. ඉතින් opportunity එක තියෙනවා report කරන්න. ඒ වගේ දෙයක් දැක්කොත් දෙපාරක් හිතන්න එපා. මාත් දැන් කීපයක් දැකලා තියෙනවා. ඒවත් මම මාත් report කරලා තියෙනවා. ඉතින් ඒක හරියාකාර කරන කෙනෙක් නම් මම සමහරවිට ඇඩ්වයිස් දීලා තියෙනවා මේව කළා මොකද අපි කට්ටිය නොදන්න උනාට ගොඩක් කට්ටිය නොදන්නවට සාමාන්‍යයෙන් අයිටම් එකක් හොයාගත්ත පස්සේ යූසර් කවුද කියලා බොහොම ලේසි නම ගම එකම හොයාගන්න. ඉතින් මම හිතනවා ඉතින් ඇඩ්වාන්ස් ටූල් යූස් කරන කට්ටිය දන්නව ඇති කියලා එච්චර ඉන් ඩෙප්ත් කියලා කියන්න අවශ්‍ය නැහැ. අවශ්‍ය කෙනෙක් ඉන්න හොයාගන්න පුළුවන් වෙයි. right ඉතින් හිතන්න මේක හොඳ opportunity එකක් අපි community එක විදිහට build වෙන්න අපි හැමදාම අපි හරි දේ කියනවට වැරදි කට්ටියක් ඉන්නවා. ඉතින් ඒගොල්ලන්වත් හරි පාරට ගන්න තමයි අපි බලන්න ඕනේ. එතකොට අපිටත් අපි next level එකේ නෙගිලන් කට්ටියටත් කරන්න පුළුවන්.
හැම දෙයකටම අපි අලුතින් කට්ටිය බඳව ගන්නතර වැඩක් නැහැ. ඒගොල්ලන්ව හරි පාරේ යවන්න බැයිලා. අපි දැනගන්න ඕන හරි පාරේ යවන්න. ඉතින් ඒකට උදව් කරන පිරිස ඕන තරම් ඉන්නවා. මගේ ඊපෙල් එකේ විතරක් නෙමෙයි හැමදැනම ඒගොල්ලොත් එකතු වෙලා මේක හරි දැනට ගන්න පුළුවන් වුණොත් අපිට රිස්ක් ෆ්‍රී මේව සෙල් කරගෙන ඉදිරියට යන්න පුළුවන්. රයිට් එතකොට ලොකු දෙයක් තියෙනවා ඇතුලේ. ඒක හරියාකාරව කරගත්තොත් අපි හැමෝටම දිනන්න පුළුවන්. right one you safe ඔයා safe වුණොත් always you are safe ඔයා හැම වෙලෙම safe වුණොත් ඔයා හැමදාටම safe ඉතින් ඒ safe කියන වචනේ ඔලුවට දාගන්න ඒ safe කියන වචනේ නැති නිසා තමයි ඔය මම කියනවා වගේ track පනින්නේ track පනින්න හිතෙන්නේ track පනින්න දෙන්නේ track පනින්න කියලා දෙන්නේ ඉතින් safe කියන තැන නැති නිසා මොකද safe වෙන්න දන්නේ නැති නිසා safe වෙන්න දන්න කෙනා තමන්ගේ පාඩුවේ වැඩේ කරගෙන යනවා safe වෙන්න නොදන්නේ නැති නිසා නොදන්න කම නිසා තමයි ඔය ට්‍රැක් එක යහට මෙහාට යන්නේ. ඉතින් අපි හිතමු හරියාකාර ඔක්කොම කරයි කියලා. සමහර කට්ටියට නීරස වේ වීඩියෝ එක, සමහර කට්ටියට අතිරස වේ, සමහර කට්ටියට පැණි රස වේ, සමහර කට්ටියට මේක මුකුත්ම කණින් ගොගේ නීරස වේ. මේ රසකුත් නැති වේ. මේ ඉතින් බලමු කොහොමද කරන්න කියලා. ඉතින් ඊපැලක හැම වෙලෙම try කරන්නේ එකයි. complicated වෙන තැන් confusion වෙන තැන් එතකොට අපි ඒක හරියාකාර පැත්තකට අරන් යන්න පුළුවන් නම් ඒකට පුළුවන් තරම් පළවෙනි ස්ටෙප් එක තියන්නේ තීපැල්ලේ හැම අවස්ථාවකම try කරනවා මම විතරනේ අනිත් channels වලිනුත් ඒකට සපෝටිව් එකක් දෙනවා නම් කරගෙන යනවා නම් ඒක ගොඩක් හොඳ වෙයි මොකද මම හැම වෙලෙම කියන්නේ මගේ channel විතරක් නෙමෙයි හැම එකම බලන්නේ හැම එකෙන්ම හරි දේ කියනවා නම් කවුරුත් වැරදි පාරේ යන්න විදියක් නැහැ වැරදි පාරේ යන්නේ වැරදි පාරේ පටන් ගත්ත කෙනෙක් වැරදි දෙයක් උගන්වනවා නම් තමයි අන්න ඒකත් ඔබට ඔළුවේ තියාගන්න. හරි. ඒකේ කොහොමද තියාගෙන ඔය price gauging policy එකට යට අනුගත වෙලා වැඩ ටික කරන්න 30% හැම වෙලෙම ඔළුව තියාගත්තොත් කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. right හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. එහෙනම් all the very best. Good luck. Think wisely. Don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ sister channel එකේ තියෙනවා ඊපල් hub එක subscribe කරන්න. යක්ෂකයා channel එකේ තියෙනවා යක්ෂයා group එකේ තියෙනවා this is යක්ෂකයා. මේ ඔක්කොම දේවල් mention කරලා තියෙනවා description එකේ. join වෙලා eBay විතරක් නෙමෙයි eBay වලින් එහාට ගිය දේවල් ගොඩාක් තියෙනවා. තමන් ඩෙවලොප් වෙන්න පුළුවන්, ඩෙවලොප් වෙලා ගොඩාක් දේවල් අචීව් කරගන්න පුළුවන්. මේ හැම දෙයකටම ඔයාට කියන්නේ පුෂ් කරන්න තැනක් නැත්නම් අන්නේ පුෂ් කරන තැන ඊපැල් එකනොත් තියෙනවා. යක්ෂකයකනොත් තියෙනවා. ඉතින් බලලා තමන්ව නිර්මාණය කරගන්න හොඳ අඩිතාලමක් තියෙනවා. ඒකට අවශ්‍ය වෙන කැපවීම, ඉවසීම සහ තමන් නිර්මාණය කරගන්නවා කියන අපි කියන්නේ කැක්කුම කියන්නේ අවශ්‍යතාවය. අන්නේ අවශ්‍යතාවය අඟට තියෙනවනම් අනවශ්‍ය දේවල් නොකර තමන්ගේ පාඩුවේ තමන්ගේ ගමන හරියාකාරව නිසි ඉලක්කයට යා ගන්න පුළුවන් වෙයි. ඒකේ තියෙන සපෝටිව් එක හැමදාටම ඊපැල් යක්ෂකයා තුලින් තියෙනවා. right එහෙනම් බොහොම ස්තුතියි. all the very best. bring models to Sri Lanka. Happy selling.